ඩොල්ෆින්ලාට සුපිරි පෙනහළු තියෙනවා කියලා ඔයාලා දන්නවද? ඔයාට හුස්ම අල්ලන් ඉන්න පුළුවන් කොච්චර වෙලාද? විනාඩියක් දෙකක්. ඒත් ඩොල්ෆින් කෙනෙකුට සාමාන්‍යයෙන් විනාඩි 8 ඉඳන් 10 දක්වා හුස්ම අල්ලන් ඉන්න පුළුවන්. සමහර වෙලාවට විනාඩි 15ක් වුණත් ඉන්නවා. හිතාගන්න පුළුවන්ද? අපිට විනාඩි දෙකක්වත් ඉන්න අමාරුයි. හේතුව තමයි ඩොල්ෆින්ලගේ ඇඟ හැදිලා තියෙන්නේ ඔක්සිජන් පුදුම විදියට ඉතුරු කරගන්න. එයාලා වතුර යට කිමිදෙනකොට හදවතේ ගැස්ම හිමින් හිමින් තමයි වෙන්නේ. ලේ යන්නේ මොළේටයි හදවතටයි විතරයි. අනික එයාලගේ පෙනහළුයි මාංශ පේශිවලයි අපිට වඩා දෙගුණයක් ඔක්සිජන් ගබඩා කරගෙන ඉන්න පුළුවන්. අඩු උත්සාහයකින් වැඩි වේලාවක් වතුර යට ඉන්න එක එයාලට ස්වභාවිකව ලැබුණු දෙයක්..